එහෙනම් දැන් තියෙන අපේ Flask app එකට මේක දාගන්න. එහෙනම් main.py එක මතක ඇති from Flask import Flask කියලා අපි පටන් ගත්ත එක. එහෙනම් තව මේකට import කරන්න වෙනවා. දැන් API request එහෙම ගාතේ request එක අවශ්‍ය වෙනවා. from Flask import Flask request එක තියෙනවා. ඒ වගේම JSONify. ඒ වගේම from අපි ML engine කියලා එකක් හැදුවා. ඒකෙන් අපිට අවශ්‍ය වෙනවා transform image කියන එකයි ඒ වගේම get predictions කියන methods දෙක. එහෙනම් from ML engine import කරමු transform image කියන function එක, get prediction කියන function එක. ඊට පස්සේ import කරන්න වෙනවා OS එක. ඒ වගේම from till import image. දැන් app එක Flask name කියලා අපි initialize කරගෙන තියෙන්නේ. එහෙමනම් දැන් අපිට තව අවශ්‍ය වෙන්නේ මෙතන predict කියන එක දැම්මහම දැන් අපි කරන්නේ එන ෆයිල් එක අරගෙන, ඒ කියන්නේ ෆයිල් එකක් තමයි request එකේ යවන්නේ ෆයිල් කියන නමෙන්. එතකොට අපි මුලින්ම check කරන්නත් ඕනේ ඒ ෆයිල් එක අනිවාර්යෙන්ම image ෆයිල් එකක්ද කියලා. ඒ කියන්නේ එක්කෝ png extension එකක් තියෙන්න ඕනේ, එහෙම නැත්නම් jpg extension එකක් තියෙන්න ඕනේ, එහෙම නැත්නම් jpeg extension එකක් තියෙන්න ඕනේ. ඒක බලන්න පොඩි ෆන්ක්ෂන් එකක් අපිට ගහන්න වෙනවා. මම ඒක මුලින්ම පොඩ්ඩක් මෙතන ගහලා ඉන්නම්. අපිට ගන්න පුළුවන් allowed file extension types කියලා array එක. මෙතන දාන්න පුළුවන් png allow කරනවා, jpg allow කරනවා, jpeg allow කරනවා. ඊට පස්සේ def allowed file is allowed file name. හරි, දැන් මෙතන ඔයාලා දන්නවනේ මොකක් හරි ෆයිල් එකක අපි ගමු image.png කියලා. එතකොට dot එක එකනේ, dot එකක් අනිවාර්යෙන් එනවා extension එක කලින්. එහෙමනම් අපි මුලින්ම මේක split කරන්න ඕනේ. dot in file name and file name එකේ ඉඳන් අපි right split එකක් ගහනවා split. මෙන්න මේ dot එකයි. ඊට පස්සේ අපි මේක ඒක අරගෙන අපි ඒක කන්වර්ට් කරන්න ඕනේ. දැන් අපි මේ එක්ස්ටෙන්ෂන් එක අරන් ඉන්නේ lower එකට කන්වර්ට් කරලා අපි ඒක බලනවා මෙන්න මේ allowed file extensions types අපිට තියෙනවද කියලා. තියෙනවා නම් මේක true එකක් return කරනවා. දැන් අපි ගහමු දැන් මෙතන predict function එක method අපි get එක වගේම දැන් අපි මෙතන post එකත් අවශ්‍යයි. මම hello world එක අයින් කරන්නම්. if request dot method එක post නම් හරිද? ඒ කියන්නේ අනිවාර්යෙන් ෆයිල් එකක් ඇවිල්ලා නම් ෆයිල් එක ගමු request dot files dot get. අපි ෆයිල් කියන නමෙන් තමයි යවන්නේ. ඒතර ෆයිල් එක ගන්න. ඊට පස්සේ අපි මුලින්ම බලන්න ඕනේ මේ ෆයිල් එක තියෙනවද? ඒ කියන්නේ is none කියලා බලමු මුලින්ම. or file dot file name equals the name. ඊට පස්සේ අපි return කරන්න පුළුවන් JSONify එකක්. no file. ඊට පස්සේ if file if මෙතන if not is allowed file dot file name.
ඒක true වුණොත් මෙතන අපිට error එක දාන්න පුළුවන්. not a valid file. ඒ ටික ඔක්කොම හරිනම් අපිට try catch එකක් ගන්න පුළුවන්. try image bytes වලට මුලින්ම මේක convert කරන් ඉන්න ඕනේ. මුලින්ම file.read කරලා image bytes ටික මේකට අරගෙන ඉන්නවා. file.read ඊට පස්සේ tensor එකට transform image image bytes. Sorry, that's a prediction. Get prediction function එකට යවනවා. image tensor එකනේ යවන්න. එතකොට tensor ඊට පස්සේ data ඉතන දැන් prediction dot item ඊට පස්සේ class name එක ගන්න පුළුවන් string prediction dot item හරි. ඊට පස්සේ return එක ගන්න පුළුවන් jsonify data try except e return jsonify error error at the ml pipeline. නිකන් get request එකක් ගහුවොත් අපි දැනට දෙමු return hi. මෙන්න මේක ඇතුළ වෙන්න ඕනේ. සේව් කරගමු. එහෙනම් අපි Flask name එක Flask app එක initialize කරලා edit කරලා තියෙන්නේ. දැන් මේක run කරන්න කලිනුත් අපි අර විදිහටම කලින් කරා වගේ Flask app එක initialize කරගෙන ඉන්න ඕනේ. export Flask app main.py. හරි. ඒ වගේම export Flask debug දැන් Flask run එක කරන්න තමයි තියෙන්නේ. ඒක කරන්න කලින් මම මෙතනට images දෙකක් දාගෙන ඉන්නම් අපිට test කරන්න. හරි, මම images දෙකක් දාගත්තා. මේ pic.png කියලා එකකුත් ඒකේ number 7 තියෙනවා වලට පේනවා. pic2.png කියලා එකක් ඒකේ අංක 3 තියෙන. මේක මම මේ Google search කරලා download කරේ වල පුළුවන් mnix dataset කියලා ගැහුවාම හරි mnix digits කියලා ගැහුවාම මෙහෙම png files දෙකක් Google search එකෙන් නිකන් download කරලා බලන්න මේ test කරන්න තමයි අපි මේක හදන්නේ. එහෙමනම් දැන් අපි Flask run එක ගහලා බලමු.
හරි රනින් ඔන් කියලා වැටෙනවා. එහෙමනම් මේක කලින් මම පෝස්ට්මන්ට් එක මේව කරගත්තනේ. පෝස්ට්මන්ට් එකේ දැන් ප්‍රෙඩික්ට් කියන එකට බලමු. ප්‍රෙඩික්ට් නේ. ඔව්. ප්‍රෙඩික්ට් කියන එකට දැන් අපි ෆයිල් මේකේ පෝස්ට් එකක් නේ දැන් යවන්නේ. පෝස්ට් එක සිලෙක්ට් කරගන්න. body form data මෙතන ෆයිල් සිලෙක්ට් කරා. කී එක වෙන්නේ ෆයිල්. මොකද අපි මෙතන දැම්මේ ෆයිල්. හරි එතකොට කී එක දැම්ම ෆයිල් එක විදිහට ෆයිල් එක සිලෙක්ට් කරමු අපි. දැන් මෙතන ෆයිල් එක සිලෙක්ට් කරන්න ඕනේ. මම අංක 3 තියෙන එක දෙන්නම්. pic2.png pic2.png එක දාලා තියෙන්නේ. එහෙමනම් දැන් තියෙන්නේ post request එකක් යවන්න. send කරලා බලමු. E is not defined. අපි මේක පොඩ්ඩක් close කරමු. close කරලා මෙතන accept කියන එක මෙහෙම නිකන් දාමු. accept එක Flask run. හරි මගේ අර වැරද්ද අහුණා. මෙන්න මේ mlengine.py ස්ක්‍රිප්ට් එක පොඩ්ඩක් ආයි බලන්න. මගේ මේ පොඩි ස්පෙලිං මිස්ටේක් තිබ්බේ. ඔයාලා බලන්න මේ ටික ගැහුවා හරියද? ඒ වගේම ක්ලාස් නියුරල් නෙට්වර්ක් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන්න ඕනේ. මම හිතනවා ඔයාලගේ නම් මිස්ටේක් වෙන්න නැතුව ඇති සමහරක් වෙලාවට. මම මෙතන ඊට පස්සේ කමෙන්ට් උත් දැම්මා ඔයාලට ලේසි වෙන්න. ඊට පස්සේ input size එක hidden size එක number of classes මේක මේ විදිහට එනවා. path එක model.load eval transform grayscale මෙන්න මෙතන පොඩ්ඩක් හරියට බලන්න මේ දාද්දි spellings එහෙම transforms එහෙම හරියටම මේ විදිහටම දාන්න. ඊට පස්සේ මම මේ ඔයාලට ලේසි වෙන්න තව comment section එක මෙතන දැම්මා. ඊට පස්සේ unsqueeze මෙතන spelling හරියට ගහන්න. ඒ වගේම grade predictions හරි. එහෙමනම් දැන් අපේ ml engine එක හරි ඔයාලට පුළුවන් ඒක save කරගන්න. save කරලා අර විදිහටම Flask app එක එහෙනම් දැන් අපි run කරලා බලමු. main.py debug Flask run. හරි මෙන්න මේ එක copy කරගෙන දාලා predict ඊට පස්සේ body යන්න form data මෙතන file select කරන්න file කියලා දෙන්න variable name එක select files වල ගිහිල්ලා මම මුලින්ම pic2.png එක දාන්නම්. pic2.png එකේ තියෙන්නේ ඔයාලට මතක ඇති මෙහෙම number 3. එහෙමනම් දැන් අපි බලමු postman එකෙන්. හරි ඔයාලට ඇවිල්ලා තියෙනවා class name එක 3යි prediction එක 3යි. මම කියවනේ ns dataset එකේ class name 3 කියන්නේ actual 3 තමයි. එහෙමනම් අපි අනිත් එකක් දාලා බලමු මෙතනට. ඒ කියන්නේ මෙන්න මේ 7 pic.png කියන්නේ. ආයි send කරලා බලමු. 7 හරියටම prediction එක එනවා. හරි එහෙමනම් ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකෙන් කරේ ඔයාලට PyTorch normal model එකක් කොහොමද server එක run කරලා request එකක් API request එකක් අපි call කරලා ඒකෙන් result එක ගන්න කියන එක. මේකට මම තව addition එකක් දෙන්නම් මේ පොඩ්ඩක් HTML එකේ එන විදිහට. එහෙමනම් ඒක ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.